නිකන් කියන්න එපා වලස් මූණ හොයන්න කියලා, මේ නගරේ වලස් මූණ හොයන්න බෑ. සාන්ත බං මේ. තෝ ඕන කෙරුමෙක් වෙන්න පුළුවන්, මට ඒක අදාළ නෑ. කට පියන් හිටහන් එක බල්ලෙක්ට මෙතන කතා කරන්න බෑ. මුට බොණ්ඩ දෙන්න බෑ අපෝ, එච්චරයි. උඹට මොකක්ද තියෙන අයිතිය? උඹ කොහොමද මට බොන්න බෑ කියන්නේ? යකෝ මට අයිතියක් නැත්තම් කාටද අයිතියක් තියෙන්නේ? ඈ? දෙන්න. මොකද්ද උඹට තියෙන අයිතිය මං කියලා තියෙන එක? ඒක කිව්වා. ඊට පස්සේ නෑ අර තියෙන්නේ අරක පොඩ පටලවා ගත්තේ. රණි ඇක්ෂන්. මූට ආපහු බොණ්ඩ දෙන්න බෑ එච්චරයි. උඹට මොකද්ද ගන්න තියෙන? උඹට මගේ ජීවිතේ ගැන හරි හරි. රණි ඇක්ෂන්. මූට ආපහු බොණ්ඩ දෙන්න බෑ. උඹ කොහොමද මගේ ජීවිතේ ගැන තීරණ ගන්නෙ? මට තීරණ ගන්න බැරි නම් කාටද තීරණ ගන්න පුළුවන්? උඹට මොකක්ද තියෙන අයිතිය කියපන්? එක පැත්තකින් මං තෝගේ හොඳම යාළුවා. අනිත් පැත්තෙන් උඹ ආදරය කරන කෙල්ලගේ කොල්ලා මම. යකෝ ඒකි කැමති උඹ මෙහෙම කාලකණ්ණියෙක් වෙනවා දකින්න නෙමෙයි. මං ගැන නෙමෙයි ඒකි ගැන හිතපන්. ඒකිට පොඩි හරි ආදරයක් තියෙනවා නම් මෙහෙම කාලකණ්ණියෙක් වෙන්න එපා, මනුස්සයෙක් වෙන්න. එක්කෝ මට මැරෙන්න දියන්, එකම නැත්තම් උඹ මැරියන්. නැත්තම් යසෝදරා මට දීපන්. හරි රයිට්. ඇක්ෂන්. එක්කෝ මට මැරෙන්න දියන් නැත්තම් තෝ මැරියන්. එහෙම නැත්තම් යසෝදරා මට දීපන්. මං උඹට මගේ කෙල්ලව දෙන්නෙත් නෑ, උඹට කාලකණ්ණියෙක් වගේ මැරෙන්න දෙන්නෙත් නෑ. කෙල්ල ප්‍රශ්න වෙනයි, අපි දෙන්නගේ යාළුකම වෙනයි. තෝ කෙල්ලෙක් හින්දා මාව අතෑරියට සක්‍රයා කිව්වොත් මං තෝව අතාරින්නේ නෑ. එච්චරයි. ඔරේ බෑ. මෙහෙ බලන්න. කාලක් දියමු. සල්ලි තියෙනවද? කට්ටිය මැරියා. මූ උස්සලා.